ආයුබෝවන් කියලා පිළිගන්නවා Western Pigeon YouTube channel එකට. අද මේ වීඩියෝ එක අපි බලන්න යන්නේ පරවින්ට පපුව මාරු හැදුනා නම් කොහමද ඒක සුව කරගන්නේ. පපුව මාරු එන්නේ එක දිගට අපි ට්‍රේන් කරා නම් අද දව මේ පය 3ක් පියාඹුවා නම් අපිට එයාට රෙස්ට් එකක් දෙන්න නැතුව පය 5ක් පය 6ක් පය 7ක් එහෙම යනකොට පපුව මාරු හැදෙනවා. පපුව මාරු ආව නම් ලාංඡනයේ තමයි කටෙන් උස්ම ගන්නවා. මේ පපුව පැත්ත ඉදිමිලා තියෙනවා. ඒ නිසා පියාඹන්නේ මට ගොඩක් අය කමෙන්ට් එකේ දානවා පරවි හොඳට පියාඹගෙන හිටියා ඊට පස්සේ එකපාරට නැවතුවා මොනවත් දන්නේ නැහැ කියලා කියනවා මුලින්ම හේතුව මේක තමයි ටයිමින් පරවිට පය 4ක් පියාඹුවා නම් එයාට පය 2ක් නැත්තම් දවස් 2ක් හරි අපි රෙස්ට් එකක් දෙන්න ඕන දීලා තමයි ආයහසට ගෙනියන්න ඕනේ එක දිගට ගෙනිච්ච නම් මේලට තමයි එන්නේ පපුව මාරු තමයි හැදෙන්නේ ඒ නිසා අපි මේ එයාට රෙස්ට් එකක් දීලා දීලා තමයි ආසට ගෙනියන්න ඕන. පය පහක් පියාඹුවා නම් දවස් 3ක් කරී අපි රෙස්ට් එකක් දෙන්න ඕන. එක දිගට අපි එළවගෙන හිටියේ නම් පපුව අමාරු හැදෙනවා. ඊට පස්සේ පියාඹන්නම නැහැ. ටයිමින් එක උපරිම අඩු කර ගන්නවා. පය එකම හර දෙනවා. එකටත් එනවා සමහර පරිදි උඩ යන්නෙත් නැහැ. කොච්චර එළවුවත් යන්නෙත් නැහැ. වහල උඩමයි ඉන්නේ. මූලික හේතුව මේක තමයි. රෙස්ට් දෙන්න ඕන පරිවිත. ඒක මැෂින් එකක් නෙවෙයිනේ. ඒ නිසා අපි රෙස්ට් එකක් දීලා දීලා තමයි ආසට ගෙනියන්න ඕන. මගේ පරිවැත් තිබ්බා මේ වගේ පපුව අමාරු හේදිලා දැන් ඕකට තමයි අපි බෙහෙත් කරන්න යන්නේ ඒ නිසා මේ වීඩියෝ එකේ අපි ෆුල් ඩීටේල් දාන්නම් ඒ වගේ ඔයගොල්ලෝ කරන්න ඊට පස්සේ පපුව අමාරු සුව වෙනවා මේ තියන්නේ මගේ ටයිමින් පරිවැත් තමයි දැන් මෙයාට තමයි පපුව අමාරු හේදිලා තියන්නේ දැන් මෙයාට තමයි අපි බෙහෙත් කරන්න යන්නේ මෙයා කටෙන් තමයි උස්ම ගන්නෙ දැන් අනිත් පැත්ත හරවල බලන්න එයාගේ පපුව නෝර්මල් පරිවැට තියෙනවට වඩා මෙයාට චුට්ටක් ගිදිමිලා තියන්නේ පපුව දැන් මෙයා ටයිමින් එක අඩු කරලා තියන්නේ පියාඹන්නේ පපුව මාර හැදිලා තියන්නේ ඒකට ඕන වෙන්නේ අඹයටයි චූටි මූඩියක වතුර විතරයි ඕන වෙන්නේ වෙන මොනවත් අපි සල්ලි දීලා ගන්න ඕනේ නැහැ ගෙදර තියෙන බඩු වලින් හදන්න පුළුවන් මේ වගේ වංගෙඩියක් අරගෙන අඹයට ටිකක් දාලා චුට්ටක් වතුරක් බින්දු දෙක තුනක් විතර චුට්ටක් දාලා හොඳට කොටන්න කුඩු වෙන්නම කොටන්න මේ වතුර චුට්ටක් දාලා හොඳට කුඩු කරගන්න. හොඳට තලලා කුඩු කරන්න. ඊට පස්සේ හොඳට කුඩු කරාට පස්සේ ඒක පොඩ්ඩක් මික්ස් කරගන්න. අර කුඩු කරලා තියෙන ටික පොඩ්ඩක් මික්ස් කරගන්න. මික්ස් කරගෙන චූටි ගුලියක් වගේ අල්ලගන්න අර ග්‍රීන් පිස් කඩලා තියෙන ඒ සයිස් එකට වගේ. පරවියට ගිලෙන්න පුළුවන් විදියට චූටි ගුලියක් වගේ අල්ලගෙන පරවියාගේ කටට දාන්න. गिल कड़े दाल मेवे हट मिक्स करगण गुलिया चूटी गुलिया कल गंड चूटी सैज लोकोट गंड मेवे चूटी सैज गुली करगण परवी आट दाँड दाल टेपेन वतुर फोस्तकन एरिया पे टेपे फोस्त वतुनवा एक पपु अल्लोण पपु विना दहयपालव कल इंडोण मे गुलिया दाल इट पे परविया पपु टेपे अल्लोण टेप कैरला फोर्स एंडोने वतुरु टेप कैरला हट मे पपु अलगण इंडोने विना दहालवितर मेम अलगण इंदा इट पे कूड़े दाल अनेवस परवी वुड़वा ये टाइमिंग एटमा पे तुण की नत्र के राना पे तुणमेनवा मेक वेडकर बेहत् करल बला हंड्रड पर्संट मे क्यूर वेणवा मेकट मेहम करला පරිවව එලවන්න පුළුවන් විනාඩි 10ක් පළව ටැප් එක අල්ලගෙන ඉන්න ඕන ගුලිය දාලා කටට ගුලිය දාලා ඊට පස්සේ මෙහෙම අල්ලගෙන ඉන්න අල්ලගෙන ඉඳලා කූඩු ඇතුළ දාන්න කූඩු ඇතුළ දෙන්නට පස්සේ අනිත් දවස් ඔයගොල්ලෝට එලවන්න පුළුවන් ඒ පරිවියව සුව වෙනවා එක දවසකින් මේක සුව වෙනවා ඊට පස්සේ අරගෙන ගිහිල්ලා එමම කූඩු ඇතුළට දාන්න පරිවියව දැන් මෙයා පය 3ක් විතර පියාඹුවා දැන් පියාඹෙන්නේ එක පයක් වගේ තමයි විනාඩි ගානක් තමයි ඉන්නේ පපුව අමාරු හොන්දටම හැදිලා තියෙනවා මේ පරවියට දැන් කූඩු ඇතුළ දාන්න මෙහෙම දෙම්මට පස්සේ අනිද්දා ඔයගොල්ලෝ පරවිය එලවන්න පුළුවන් පරවියට රෙස්ට් දෙන්න රෙස්ට් දීලා දීලා අහසට ගෙනියන්න එක දිගට අහසට ගෙනියන්න එපා එතකොට එයාට පපුව අමාරු අනිවාර්යෙන් හැදෙනවා ඒ නිසා ඔයගොල්ලෝ පරවිය එලවනකොට රෙස්ට් දීලා දීලාම එලවන්න බලන්න එක දිගට මේ කොහොමත් ආසාවක් ඇතිවෙනවා තමයි අපි පරිවි වෙඩි ටයිමින් ගහන්න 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 එලවන්න ආස තමයි ඒත් ඉතින් පරිවි පැත්ත පොඩ්ඩක් හිතන්න ඒක මැෂින් එකක් නෙවෙයි ඒක පරිවි
ओके एनिसा मैं एक दिगट वो गेणी अंडे हाजट निवाड़ गया रेस्ट दील दीला गेणी अंड हाजट इतकोट हम ट्रैनिंग उत्साह पारी लड़वेने ओके आप यूट्यूब चैनल के सब्सक्राइब करें सब्सक्राइब करें बेल बटन का क्लिक कर मुनाहरी डाउट्स बना या कमेंट करें वीडियो के हम स्तुति।